මේ දිනවල විකාශනය වන දෙරි නාට්‍ය කිහිපයක් තුළින් නිතර නිතර දකින්නට හැකිවන ස්වරූපී නිළියක් තමයි ආලෝකා දනංජි කියන්නේ. ඇය අයිටියන් නාලිකාවේ විකාශනය වන ගරුඩ මුහෘතිය ටෙලිසිත්තමේද, හිරු නාලිකාවේ විකාශනය වන හස්මාලිකා ටෙලිනාට්‍යයේද, ස්වර්ණවාහිනී විකාශනය වන හදවතේ කතාව නම් ඉතාමත් ජනප්‍රිය ටෙලිනාට්‍ය තුළින්ද මෙවනට ඉතාමත් ජනප්‍රියට පත් වී ඇත. ඇය රංගනය පිළිබඳව ඉතාමත් හොඳින් හදාරා ඇති අතර, නමුත් ඇයට තව තවත් අලුත් දේවල් ඉගෙන ගැනීමට ඇති බවයි ඇය නම් පවසන්නේ. ඇය මේ වන විට යම් ස්ථානයකින් ඕනම් ඇය පවසන්නේ ඒයගේ දක්ෂතාවය නිසා කියලයි. ඉදිරියේදී තමන්ගේ දක්ෂතා තව තවත් උපමට්ටම් කරගනිමින් අලුත් අලුත් නිර්මාණ රැසකට ලැබීමට නියමිතයි කියලා තමයි ආලෝක ධනංජි නම් කියන්නේ.